right අද අපේ Python program එක තමයි unique element කියලා function එකක් ලියන එක. මේකද අපිට කියන්නේ unique element කියන function එකට මෙන්න මේ වගේ numbers list එකක් input කරාට පස්සේ ඒ numbers list එකේ තියෙන unique numbers ඒ කියන්නේ ආවේනික අංක හොයලා ඒ අංක ටික විතරක් output කරන්න. තවත් චුට්ටක් පැහැදිලි කරොත් එහෙම 1 2 3 4 5 කියන අංක ටික විතරයි මේකේ අංක විදිහට භාවිතා වෙලා තියෙන්නේ. දැන් මේ බලන්න 1 දෙපාරක් පාවිච්චි වෙලා තියෙනවා. 2 දෙපාරක් පාවිච්චි වෙලා තියෙනවා. 3 දෙපාරක් පාවිච්චි වෙලා තියෙනවා. 4 එකපාරයි 5 එකපාරයි. ඔහොමනේ මේ ලිස්ට් එක හැදලා තියෙන්නේ. එතකොට මේ ලිස්ට් එක ඇතුලේ තියෙන අංක ටික මොනවද කියලා රිපීට් ඒවා අයින් කරලා මොකක් හරි අංකයක් දෙපාරක් තුන් පාරක් යෙදලා තියෙනවා නම් ඒවා අයින් කරලා අංක මොනවද යෙදලා තියෙන්නේ කියලා විතරක් මෙන්න මේ විදිහට output කරන්න කියලා කියනවා. ඕක තමයි අද අපේ Python ප්‍රශ්නය. එහෙනම් බලමු කොහොමද මේ program එක ලියන්නේ කියලා. හරි මම මගේ Python program එක open කරගත්තා. ඉස්සලාම කරන්නේ එළියෙන් number list එකක් මම program එක ඇතුළට ගන්නවා. මම num list කියලා variable එකක් හදා ගන්නම්. මේකට input කරගන්නවා. එළියෙන් දෙන අංක ලයිස්තුවක්. මම user ට කියනවා enter numbers here. right. දැන් ඔන්න user ට අංක ටිකක් enter කරන්න දෙනවා එළියෙන්. අපි දන්නවා Python වල user input එකක් ගද්දි ඇතුළට එන්නේ ඒක string එකක් විදිහට. ඒ කියන්නේ මෙතන දැන් numbers ලයිස්තුවක් දුන්නත් ඒක ඇතුළට එද්දී එන්නේ string නැත්නම් string කියලා කියන අපි දන්නවා text කියන type එකනේ. text විදිහට තමයි ඇතුළට එන්නේ. නමුත් අපිට මේ number list එක හදා ගන්න ඕන list එකක් විදිහට. නැත්නම් අංක separate කරගන්න ඕන. ඒ නිසා මම මේ ගන්න input එක මෙතෙන්දිම split කරගන්නවා. කමා එකෙන්. එතකොට වෙන්නේ මොකක්ද? number ලයිස්තුව කමාස් තදා දීලා තිබ්බම මේ කමා වලින් වෙන් කරලා මේක list එකකට convert කරනවා. right. දැන් එහෙනම් num list කියන එක list එකක් විදිහට අංක ලයිස්තුවක් ඇතුළට ඇවිල්ලා තියෙනවා. Python list එකක් විදිහට. මම තව list එකක් හදා ගන්නවා unilist කියලා. unilist කියලා කියන්නේ අර එකම අංකේ දෙපාරක් පාවිච්චි කරන්නේ නැතුව හැදෙන්න ඕන ලයිස්තුව. හරි. දැනට ඒක මම empty කියලා තියාගන්නවා. his ලයිස්තුවක් තමයි තියාගන්නේ. ඊළඟට දැන් මම කරන්න යන්නේ මෙන්න මේකයි. මෙන්න මේ num list කියන එකට මේ වෙද්දි අංක ටිකක් assign වෙලා තියෙනවා. අපි හිතමුකෝ උදාහරණයක් විදිහට 1 2 3 1 2 5 කියලා. හරි. right. දැන් ওই list එකෙන් මම තෝරගන්න ඕන මොනවද පාවිච්චි වෙලා තියෙන අංක කියන එක. 1 පාවිච්චි වෙලා තියෙනවා, 2 පාවිච්චි වෙලා තියෙනවා, 3 පාවිච්චි වෙලා තියෙනවා, 5 පාවිච්චි වෙලා තියෙනවා. දැන් එතකොට 1 දෙපාරක් පාවිච්චි වෙලා තියෙනවානේ. ඒ වගේ වෙලාවට අපිට මේ එක දෙපාරක් ගණන් කරන්න බෑ. පළවෙනි එක අපි input කරගත්තා නම් මේ list එකට assign කරගත්තා නම් දෙවෙනි එක assign කරන්න බෑ. ඒකට මම මේ වගේ වැඩක් කරනවා. මේ num list එකේ ඉලක්කමක් ගන්නවා. අරගෙන මම check කරලා බලනවා ඒක unit list එකේ තියෙනවද කියලා. ඒක unit list එකේ නැත්තම් ඒ අංකේ මම unit list එකට input කරනවා. නැත්නම් unit list එකට append කරනවානේ. list වලදී අපි append කරන්නේ. මේකට append කරනවා. හරි ඔය වැඩේ තමයි කරන්න යන්නේ. නම් බලමු කොහොමද කරන්න කියලා. මම for එකක් දා ගන්නවා. num list එකට අදාළව. මේ for එකෙන් වෙන්නේ මොකද්ද? num list කියන list එකේ තියෙන ඉලක්කම් එකින් එක ගන්නවා. ඊළඟට මම තව for එකක් දා ගන්නවා unit list එකට අදාළව. for x in unit list. දැන් කරන්නේ මොකද්ද? unit list එකේ තියෙන අංක එකින් එක ගන්නවා. right. unit list එකේ තියෙන අංකයක් අරගෙන num list එකේ තියෙන අංකයක් අරගෙන මම කරන්නේ check කරගන්නවා num එකට සමාන වෙනවද unit list එකේ තියෙන අංකය. එහෙම සමාන වෙනවා නම් ඒකේ අදහස තමයි මේ වෙද්දිත් ඒ අංකය මේ unit list කියන එකේ තියෙනවා කියන එක. නේ? right මට බලා ගන්න ඕන මේ වෙලාවේදී මේ වෙද්දිත් ඒ අංකය unit list එකේ තියෙනවද නැද්ද කියන එක. right. තියෙනවද නැද්ද කියන එක මම පොඩක් අර ඒක ස්ටෝර් කරගන්න status කියලා variable එකක් පාවිච්චි කරනවා. status කියන variable එකේ value එක පටන් ගද්දිම බිංදුව කියලා තියන්නේ. right. බිංදුව කියන එකෙන් මම අදහස් කරන්නේ මේ වෙද්දි නැහැ. ඒ කියන්නේ මම check කරන්න පටන් ගද්දී
නෑ කියලා තමයි සලකන්නේ. චෙක් කරද්දි බැරි වෙලාවක් තිබුණොත් එහෙම. ඒ කියන්නේ නම් ලිස්ට් එකේ තියෙන ඉලක්කමක් ලිස්ට් එකේ තිබුණොත් එහෙම මම ස්ටේටස් එක වෙනස් කරනවා එකට. හරි ඒ කියන්නේ ස්ටේටස් එකේ වැලියු එක 1 වුණා කියන්නේ ඒ අංකය යුනිට් ලිස්ට් එකේ මේ වෙද්දිත් තියෙනවා. right. ඊළඟට මේ යුනිට් ලිස්ට් එකේ ලූප් එකෙන් එළිය මම ලියනවා. එහෙම නැත්නම් ඒ කියන්නේ ස්ටේටස් එක බිඳු වෙලා තිබුණොත් if status equal 0 මොකද්ද කරන්න කියන්නේ යුනිට් ලිස්ට් එකට append කරනවා කියන්නේ ලිස්ට් එකේ පිටිපස්සෙන්ම එකතු කරනවා කියන එක. මෙතෙන්ද නම් කියන එක. හරි ඔච්චරයි ප්‍රෝග්‍රෑම් එක. print එකක් දාලා බලමු unit list. enter numbers here. හරි අංක ටික දීලා බලමු 1 2 3 2 1 4 5. හරි දැන් මේක හරියට රන් වෙනවා නම් අවුට්පුට් එකෙන් ඕන 1 2 3 4 5 බලමු. හරිනේ 1 2 3 4 5 right. එහෙනම් අපි මේ ප්‍රෝග්‍රෑම් එක ලිව්වේ අංක ලයිස්තුවක් දුන්නාට පස්සේ ඒ ලයිස්තුවේ පාවිච්චි වෙලා තියෙන අංක මොනවද කියන එක අවුට්පුට් කරන ප්‍රෝග්‍රෑම් එක. මෙතෙන්දි මම චුට්ටක් කියන්න ඕන මේකෙදි චුට්ටක් සමහර දේවල් තේරෙන්නේ නැති ගතියක් වගේ එයි. ඔයාට මේ වෙද්දිත් Python list ගැන අදහසක් නැත්නම් ඊට පස්සේ list එකකින් split කරනවා කියන්නේ මොකක්ද කියලා ඔයා දන්නේ නැත්නම් ඊළඟට for loop එකක් වැඩ කරන්නේ කොහොමද කියලා ඔයා දන්නේ නැත්නම් හරි list එකට append කරනවා කියන්නේ මොකක්ද append කරන්නේ කොහොමද කියලා ඔයා දන්නේ නැත්නම් මම මේ කරපු වීඩියෝ එක සමහරට ඔයාලට තේරෙන්නේ නැති වෙයි. ඒ නිසා චුට්ටක් මගේ මුල් වීඩියෝස් බලලා ඒ මූලික සංකල්ප Python වල තියෙන මූලික සංකල්ප ටික ඉගෙනගෙන ආයෙත් මේ වීඩියෝ එක බලන්න. එතකොට මේක හොඳට තේරෙයි. සහ මේ අපි කරන ප්‍රෝග්‍රෑම්ස් ඔයාලා ගෙදරදී පොඩ්ඩක් try කරලා බලන්න. එතකොට මේකේ තියෙන චූටි චූටි තැන් ඔයාලට අහුවෙයි. හරි. right. එහෙනම් තවත් මේ වගේ වීඩියෝ එකකින් ආයෙත් හම්බෙමු.